මං බලාපොරොත්තු වෙනවා දැනට තිබෙන විශේෂයෙන්ම පොලිසිය සුරාපද දෙපාර්තමේන්තුව ත්‍රිවිධ හමුදාව කරන කාර්යයන් මීට වඩා විධිමත් නව සැලැස්මකට යන්න. ආරක්ෂක මණ්ඩලයේත් අමාත්‍ය මණ්ඩලයේත් තීරණයක් ගන්නවා යුද නාවික ගුවන් ත්‍රිවිධ හමුදාව විශේෂයෙන්ම මේ සඳහා රහස්‍ය ඔත්තු සේවා ශක්තිමත් කරන්න මත්ද්‍රව්‍ය ජාවාරම් පිළිබඳ. පොලිසිය සුරාපද සහ ත්‍රිවිධ හමුදා ඒකාබද්ධ මෙහෙයුම් කරන්න මම බලාපොරොත්තු වෙනවා. මේ සම්බන්ධයෙන් දඬුවම් තව තවත් වැඩි කරන්න නීති ශක්තිමත් කරන්න බලාපොරොත්තු. මා විශ්වාස කරනවා ඔබ සියලු දෙනා ඒකට කැමතියි කියලා. මේ මත්ද්‍රව්‍ය මර්දනය විශේෂයෙන්ම නීති විරෝධී කටයුතු සම්බන්ධයෙන් ක්‍රියා කරන නිලධාරීන් අපේ රටේ ජාතික වීරයන් විදියට සලකලා මං ජනාධිපති සම්මාන දීමේ වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරනවා. අපේ රටේ රාජ්‍ය නිලධාරීන් ඉතාමත් හොඳයි, දක්ෂයි. ඔවුන්ට අවශ්‍ය වන්නේ නිවැරදි මඟ පෙන්වීමක්. ඔවුන්ට අවශ්‍ය වන්නේ වැඩේ හරියට කරන කෙනාව ආරක්ෂා කිරීම. මම මේ සියලු දෙනාගෙන් ඉල්ලා සිටිනවා හරියට ඔබේ කාර්ය වගකීම ඉෂ්ට කරන්න ඔබේ ආරක්ෂාවට මම පෞද්ගලිකව පෙනී සිටිනවා. මේ සඳහා අපේ සියලු මැති ඇමතුරුන්ගේ සහයෝගය ඔබට ලැබේ.